සුබ දවසක් ආදරණීය දුවේ පුතේ. හය ශ්‍රේණියට අදාළව තුන්වෙනි පාඩම තමයි අද කතා කරන්න හදන්නේ. තුන්වෙනි පාඩම තමයි පූර්ණ සංඛ්‍යා මත ගණිත කර්ම. අපි මේ පාඩම තුලදී පූර්ණ සංඛ්‍යාවක් කියන්නේ මොකක්ද? ගණිත කර්ම කියන්නේ මොනවාද? පූර්ණ සංඛ්‍යා ගණිත කර්මත් එක්ක සම්බන්ධ වෙන්නේ කොහොමද? පූර්ණ සංඛ්‍යාවකින් ගණිත කර්මයක් එක්ක සුළු කරන්නේ කොහොමද? මේ සියලුම දේවල් මේ පාඩම තුල සම්පූර්ණ කරනවා. අපි බලමු මුලින්ම මේ පාඩමෙන් අපි මොනවද දැනගන්න ඕනි කරුණු කියලා. අපි සාමාන්‍ය ජීවිතයේදී පුතේ ගණන් කරන සංඛ්‍යා මේ බිංදුව 1 2 3 4 5 6 ඔය විදිහට තව ඉදිරියටත් තියෙනවා. 33කින් දක්වලා තියෙන්නේ මේ තව ඉදිරියටත් සංඛ්‍යා තියෙනවා කියලා. මේ වගේ සංඛ්‍යා පූර්ණ සංඛ්‍යා ලෙස හඳුන්වනවා. ප්‍රධාන ගණිත කර්ම වර්ග හතරක් තියෙනවා පුතේ. ඒ ප්‍රධාන ගණිත කර්ම හතර ගැන තමයි මේ පාඩමේදී ඉගෙන ගන්න තියෙන්නේ. පළවෙනි ගණිත කර්මය තමයි මේ ලකුණු හොඳට මතක තියාගන්න. එකතු කිරීම. ඊළඟ ගණිත කර්මය තමයි මේ තියෙන්නේ. මෙයව දැන් ඕගොල්ලන්ට හොඳට පුරුදු ගණිත කර්ම. මේ තියෙන්නේ අඩු කිරීම. මේ තියෙන්නේ බෙදීම. මේ තියෙන්නේ ගුණ කිරීම. මේ වෙනකොටත් පුතේ 1 සිට 5 දක්වා ශ්‍රේණිවලදී මේ ගණිත කර්ම හතර භාවිතා කරලා තියෙනවා. අපි තවදුරටත් මේ ගණිත කර්ම වලින් සුළු කිරීම සිදු කරන්නේ කොහොමද? මේ ගණිත කර්ම වලින් සුළු කිරීම සිදු කරනකොට වෙන වෙනස්කම් මොනවාද? සුළු කිරීම පහසු කරගන්න ක්‍රම මොනවාද කියලා මේ පාඩමේදී කතා කරමු. මුල්ම කොටස තමයි එකතු කිරීම කියන ගණිත කර්මය. අපි බලමු පුතේ පූර්ණ සංඛ්‍යා එකතු කිරීම යටතේ අපිට මොනවද ඉගෙන ගන්න තියෙන්නේ. මේ තියෙන්නේ මේ පැත්තට මගේ තියෙනවා බිංදුව 1 2 3 4 5 6 7 8 9 කියලා. ඉලක්කම් 10ක් තියෙනවා. මේ පැත්තට ඒ විදිහටම ඉලක්කම් 10ක් තියෙනවා බිංදුවේ සිට 9 දක්වා. බිංදුවයි බිංදුවයි එකතු කරාම කීයද පුතේ? බිංදුවයි. බිංදුවට 1ක් එකතු කරාම 1යි. බිංදුවට 2ක් එකතු කරාම 2යි. බිංදුවට 3ක් එකතු කරාම 3යි. බිංදුවට 4ක් එකතු කරාම 4යි. ඕනම සංඛ්‍යාවක් බිංදුවත් එක්ක එකතු කරොත් එම සංඛ්‍යාවමයි පිළිතුරු විදිහට හම්බ වෙන්නේ. මේ බිංදුවට 1ක් එකතු කරොත් 1යි. 1ට 1ක් එකතු කරොත් 2යි. 1ට 2ක් එකතු කරොත් 3යි. 1ට 3ක් එකතු කරොත් 4යි. 4යි 1යි 5යි. 5යි 1යි 6යි. 6යි 1යි 7යි. මේ පැහැදිලි ඇති. මේ එකතු කිරීම සිද්ධ වෙන්නේ කොහොමද කියලා. තීරයක් සහ පේලියක එකතු කිරීමක් තමයි මේ සිද්ධ වෙන්නේ. 2යි බිංදුවයි 2යි. 2යි 1යි 3යි. 2යි 2යි 4යි. 3යි 2යි 5යි. 3 4යි 2යි 6යි. 5යි 2යි එකතු කරාම 7යි. 6යි 2යි එකතු කරාම 8යි. මේ තියෙන්නේ බිංදුවේ සිට 9 දක්වා සංඛ්‍යාවලට 3 3 බැගින් එකතු කරලා. මේ තියෙන්නේ බිංදුවේ සිට 9 දක්වා සංඛ්‍යාවලට 4 බැගින් එකතු කරා. බිංදුවේ සිට 9 දක්වා සංඛ්‍යාවලට 5 බැගින් එකතු කරා. මේ බලන්න මෙන්න මෙයාගේ රටාවක් තියෙනවා මේ 1 2 3 4 5 6 7 8 9. ඊළඟට මෙයාගේ බිංදුවෙන් පටන්ගෙන 9 දක්වා තියෙනවා. මෙයාගේ එකෙන් පටන්ගෙන 10 දක්වා එකක් වැඩි වෙනවා. මෙතන දෙකෙන් දෙකේ නම් දෙකින් පටන්ගෙන 11 දක්වා එක එක තමයි මේ වැඩි වෙන්නේ 15. 3ෙන් පටන්ගෙන 12 දක්වා. 4ෙන් පටන්ගෙන 13 දක්වා.
හොඳයි පුතේ අපි ඊළඟට බලමු පූර්ණ සංඛ්‍යාවක් සුළු කරන්නේ කොහොමද තවත් පූර්ණ සංඛ්‍යාවක් එක්ක මූලික ගණිත කර්මයනේ අපි මුලින්ම කතා කරේ එකතු කිරීමනේ අපි බලමු සංඛ්‍යා දෙක පූර්ණ සංඛ්‍යා දෙකක් එකතු කරන්නේ කොහොමද කියලා 273ට 26ක් එකතු කරන්නයි තියෙන්නේ මුලින්ම එකතු කිරීම පටන් ගන්නෙ එක ස්ථානයේ පැත්තේ දැන් ඕගොල්ලෝ ස්ථානීය අගයන් ගැන संख्या हार सी विसी हाथ तक हैट्टे तूना किकतु कराना ही दिए ने एकास्थानी दिए ने हाथ तक सहातूने हाथाए तूना एकतु कराम दहाया मित्तने दहाये मलिए ना आदर ने मित्तने लिया ने दहाये इंग एकास्थाने आगे वितराय दहाये इंग दिए ने एकास्थाने आगे का उधर बिंदु हिनाम पी मित्तन टा बिंदु लिए ना वा දැන් 10 කියන සංඛ්‍යාවේ බිංදුව ලිව්වහම 1 කියන සංඛ්‍යාව ඉතුරු වෙනවනේ 1 කියන ඉලක්කම ඉතුරු වෙනවනේ ඒ ඉතුරු වෙන 1 කියන ඉලක්කම අපි මේ පැත්තට ගෙනියනවා ඇයි එක ස්ථානයේ තියෙන්න පුළුවන් පුතේ විශාලම සංඛ්‍යාව 9 බව දැන් ඕගොල්ලෝ දන්නවා 10ක් වුණ ගමන් එයාව කාගේ පැත්තට යනවද දස ස්ථානයේ පැත්තට ගමන් කරනවා ඒකෝට දසස් 10 කියන්නේ දස ස්ථානයේ 1යි ඒක මං මේ උඩින් ලියාගන්න හයයි දෙකයි එකයි මේ සංඛ්‍යා තුනම එකතු කරනවා එකයි දෙකයි එකතු කරාම තුනයි තුනයි හය එකතු කරාම පුතේ නමයයි අර කලින් එකේ වගේම හතර කියන්නේ සියස්ථානය යගයක් එතකොට 63 කියන සංඛ්‍යාවට සියස්ථානය යගයක් නැති හින්දා අපි හතර ඒ විදිහටම ලියනවා දැන් ඔයාලට පැහැදිලි ඇති මේ ස්ථානීය අගයකට එක ස්ථානයට හෝ දස ස්ථානයට හෝ සිය ස්ථානයට හෝ දහ ස්ථානයට එන්න පුළුවන් විශාලම සංඛ්‍යාව 9. 10 වුණ ගමන් බිඳුව ඉතුරු වෙලා ඉතුරු සංඛ්‍යාව අනිත් පැත්තට යනවා. 12ක් වුණොත් 2 ඉතුරු වෙලා ඉතුරු සංඛ්‍යාව යනවා. ඔන්න බලමුකෝ අපි මෙතනදී 8යි 6යි එකතු කරනවා. 8යි 6යි එකතු කරාම 14යි. එතකොට 14 කියන්නේ හතර එක ස්ථානේ. ඒතකොට එක ස්ථානේ තියෙන හතර තමයි මේ ස්ථානේ තියෙන්නේ. එක කියන සංඛ්‍යාව දස ස්ථානෙට යනවා. 7යි 1යි 8යි 8යි 2යි 10යි. ඒතකොට මෙතනදි දස ස්ථානෙට 10 ආවා කියන්නේ එතනින් බිඳුව ඉතුරු වෙලා තවත් එකක් සිය ස්ථානෙට ගමන් කරනවා. 5යි 1යි 6යි 6යි 1යි 7යි දැන් පුතේ ඔයගලන්ට පැහැදිලි ඇති සංඛ්‍යා කිහිපයක් එකතු කරනකොට කොහොමද මේ සංඛ්‍යා එකතු කරන්නේ ස්ථානීය අගයන් අනුව එකතු කරන්නේ කොහොමද එතකොට ඉතුරු වෙන සංඛ්‍යාවට මොකද වෙන්නේ ලියන්නේ පිළිතුර කොහොමද කියලා දැන් ඔයාලට ඊළඟට මම ගානක් ගැටලුවක් දෙනවා ඒ ගැටලුව විනාඩියක් ඇතුළත හදා හිතෙන් හදා ගන්න 576ට 193ක් එකතු කරන්න මම පිළිතුර යොදනවා ඊට කලින් ඕගොල්ලන් හදා ගන්න හරි අපි බලමු දැන් පිළිතුර කීයද කියලා බලන්න ඔයාලගේ පිළිතුර නිවැරදිද කියලා මේ සියලුම ගැටලු මේ විදිහටමයි සුරු කරන්න බලන්න ඔයාලගේ පිළිතුර නිවැරදිද කියලා
හොඳයි පුතේ ඔයාලට දැන් එකතු කිරීම ගණිත කර්මය හොඳටම පැහැදිලි ඇති අපි ඊළඟට බලමු මේ එකතු කිරීම ගණිත කර්මයේම සම්බන්ධ වෙලා තවත් ක්‍රමයකට අපි ගැටලු සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා විභාගෙට මේ වගේ ගැටලුවක් එන්නත් පුළුවන් අට තියෙනවා හැබැයි අටට එකතු කරලා තියෙන සංඛ්‍යාව අපි දන්නේ නැහැ පිළිතුර අපිට තියලා තියෙනවා 14යි කියලා අටට කීයක් එකතු කරත් 14 වෙන්නේ එහෙනම් අටේ සිට 14ට ගණන් කරන්න ඕනේ 9 10 11 12 13 14 ඇඟිලි නමාගෙන ගණන් කරන්න බලන්න එතකොට සංඛ්‍යාව කීයද 6ක් කියලා අපිට ඇඟිලි 6ක් නැමේ එතකොට මෙතනට 6ක් එකතු කරාම 8ට 6ක් එකතු කරාම තමයි පුතේ 14 වෙන්නේ 9 කියලා සංඛ්‍යාව තියෙනවා 15යි පිළිතුරු විදිහට ලැබිලා තියෙන්නේ එහෙනම් 9 ඉඳන් 15ට ගණන් කරගෙන යන්න කීයක් ලැබෙනවද කියලා මේ සංඛ්‍යාවත් ඒ වගේමයි ඔයාලට හදන්නයි මේ පොඩි කාලයක් දෙන්නේ හොඳයි මේ වගේ විශාල සංඛ්‍යාවක් ආවම 43 ඉඳන් 80ටම අපිට ගණන් කරගන්න පුළුවන් දෙගිල නම නම බෑ එහෙනම් ඒ අවස්ථාවේදී අපි කොහොමද හදන්නේ මේ 80 කියලා ගන්න संख्यावें 43ක් අඩු කරනවා 80 කියන සංඛ්‍යාවෙන් 43ක් අඩු කරාම මෙතනට හම්බෙන සංඛ්‍යාව වෙනවා ඔයාලා මේ වෙනකොට අඩු කිරීම කියන ගණිත කර්මය දන්නවා 1 සිට 5 දක්වා ශ්‍රේණිවලදී එකතු කිරීම අඩු කිරීම ගුණ කිරීම බෙදීම කියන ගණිත කර්ම හතරම ඔයාලා ඉගෙනගෙන ආවා සංඛ්‍යාවකින් තවත් සංඛ්‍යාවක් අඩු කිරීමේ හැකියාව දැන් ඔයාලා සතු තියෙනවා හොඳයි පුතේ අපි දැන් බලමු පූර්ණ සංඛ්‍යාවක් සහ එකතු කිරීම කියන ගණිත කර්මයක් එක්ක කොහොමද ගේම් එකට මේක සම්බන්ධ කරගන්නේ කිය. ඔයාලට දෙනවා මැජික් කොටුවක්. ඒ මැජික් කොටුවේ තීර සහ පේලි විකර්ණ තියෙනවා. ඔයාලට දැන් උපුරුදු ඇති විකර්ණ කියන්නේ මොනවද කිය. විකර්ණ කියලා කියන්නේ පුතේ මෙන්න මේ හරහට තියෙන කොටු. ඒකට මේ හරහටත් අපිට කොටු තුනක් හම්බ වෙනවානේ. මේ පැත්තටත් අපිට කොටු තුනක් හම්බ වෙනවා. එතකොට මේ හරහයි 15ක් එකතු විදිහට හම්බ වෙන්න ඕනේ. මේකෙදි භාවිතා කරන්න පුළුවන් බිංදුවේ සිට 9 දක්වා තියෙන ඉලක්කම් 10 විතරමයි. එකම ඉලක්කම නැවත නැවත යොදන්න බෑ. මේකෙදී ඔයාලට ලේසි වෙන්න සංඛ්‍යා ස්ථාන තුනක් පුරවනවා 9 5 3 ඔන්න අපිට මේ තීරුවේ ඉලක්කම් දෙකක් දීලා තියෙනවා 9යි 5යි එකතු කරාම කීයද 14යි එහෙනම් 14 තව එකක් එකතු වුණාම 15යි එහෙනම් මෙතන පුරව ගන්න අපිට පුළුවන් ඊළඟට 5යි 3යි 8යි 8යි නම් මේ පැත්තට 15ක් වෙන තව කීයක් එන්න ඕනේද 7ක් එන්න ඕනේ මේ දෙකම පිරෙව්වා 1 තියෙනවා 2 නෑ
තුන තියෙනවා හතර නෑ පහ තියෙනවා හය නෑ හත තියෙනවා අට නෑ නවය තියෙනවා ඔන්න නැති ඉලක්කම් මොනවාද දෙක හතර හය අට කියන සංඛ්‍යා දැන් අපි දන්නවා මේ වගේ තීරුවකට අට වගේ සංඛ්‍යාවක් එන්න බෑ මොකද 9යි 8යි එකතු කරාම 15ට වඩා විශාල සංඛ්‍යාවක් එන හින්දා ඔන්න අපි 9ට 4ක් එකතු කරා 9යි 4යි කීයද 13යි 13යි නම් ඉතුරු 2යි මේ සංඛ්‍යාව අනිත් පැත්තට ආවා ඔන්න 7යි 2යි තියෙනවා 9යි තව කීයක් මෙතනට එන්න ඕනේ පුතේ හයක් එන්න ඕන. අපි බලමු මේ පැත්තට හය සම් හයක් ආවොත් 15 වෙනවද කියලා. 5යි 4යි 9යි 9යි 6යි 15යි. 1 තියෙනවා 2 තියෙනවා 3 තියෙනවා 4 තියෙනවා 5 තියෙනවා 6 තියෙනවා 7 තියෙනවා. අට තමයි නැත්තේ. මෙතනට අට යොදලා බලනවා සංඛ්‍යා සම්පූර්ණ වෙනවද කියලා. 8යි 2යි 10යි 5යි 15යි. 8යි 3යි 11යි 11යි 4යි 15යි. මේ පැත්ත හරිනේ 9යි 1යි 10යි 5යි 15යි. 7යි 2යි 9යි 6යි 15යි. 8යි 1යි 9යි 6යි 15යි. 5යි 4යි 9යි 6යි 15යි. ඔන්න හැම පැත්තෙම 15 සම්පූර්ණ වෙනවා. අපි ගමු තවත් මැජික් කොටුවක්. මේ මැජික් කොටුවේ තවත් ස්ථාන තුනක් සම්පූර්ණ කරනවා. ඔන්න මෙතන 2 තියෙනවා, මෙතන 4 තියෙනවා, මෙතන 8 තියෙනවා. 8යි 2යි තියෙනවා නම් ඊළඟට එකතු කරාම 10යි. 10ට 5ක් එකතු කරාම නේද පුතේ 15 හැදෙන්නේ. 8යි 4යි දෙපැත්තේ තියෙනවා 8යි 4යි 12යි 12ට 3ක් එකතු කරාම තමයි 15 හැදෙන්නේ 5යි 3යි තියෙනවා එහෙනම් 8ට 7ක් එකතු කරාම 15යි 4යි 5යි 9යි 9ට 6ක් එකතු කරාම 15යි 4යි 2යි 6යි 6යි 9යි 15යි 9යි 5යි 14යි 14ට 1ක් එකතු කරාම 15යි මේ තවත් ක්‍රමයක් ඔයාලා මේ කැමති ක්‍රමයකට හදලා තියෙන්න පුළුවන් අපි බලමු පුතේ මීළඟ ගණිත කර්මය අඩු කිරීමනේ එකතු කිරීමෙන් අපි ඉගෙන ගත්ත බොහෝ දේවල් දැන් අපි බලමු පූර්ණ සංඛ්‍යාවකින් ඊට වඩා කුඩා පූර්ණ සංඛ්‍යාවක් අඩු කරන්නේ කොහොමද කියලා. හැත්ත තුනෙන් 50ක් අඩු කරන්නයි ඕනේ. මේකත් අර විදිහමයි. එක ස්ථානයේ අගයෙන් තමයි පටන් ගන්න. තුනෙන් බිංදුවක් අඩු කරාම පුතේ 3යි. බිංදුව කියන්නේ සංඛ්‍යාවක් නෙමෙයි. වටිනාකමක් නැහැනේ. එතකොට 3න් මේ බිංදුව කියන සංඛ්‍යාව අඩු කරාම 3යි. 7න් 5ක් අඩු කරනවා 2යි. අපි බලමු ඊළඟ ගැටලුව 157න් 63ක්. කෙලින්ම අඩු කරන්න බෑ අපිට. මුලින් බලන්න එක ස්ථානයේ දිහා. 7න් 3ක් අඩු කරනවා 4යි. ඔන්න පුතේ මෙතනදී පොඩි ප්‍රශ්නයක් එනවා 5න් 6ක් අපිට පුළුවන් ද ඉලක්කම 5 කියන පූර්ණ සංඛ්‍යාවෙන් 6ක් අඩු කරන්න බෑ එහෙනම් අපි එහා පැත්තෙන් ඉල්ල ගන්නවා ඒ කියන්නේ සිය ස්ථානයෙන් මේ පැත්තට ඉල්ල ගන්නවා මෙහෙම මෙයාගෙන් මේ පැත්තට ඉල්ල ගත්තහම පුතේ මෙයා ගාව තියෙන්නේ එකයිනේ ඒක අපි මේ පැත්තට ගෙනියනවා එතකොට මෙයා 5 නෙමෙයි 15 වෙනවා එකක් තමයි මේ පැත්තට ඉල්ලගන්නේ 15න් 6ක් අඩු කරාම 9යි මෙතන තියෙනවා සංඛ්‍යාවක්
එක කියන සංඛ්‍යාව තමයි එක එකක්ම තමයි අපි අනිත් පැත්තට රන් ගියේ. එතකොට මෙතන සංඛ්‍යාව නෑ. එහෙනම් උත්තරය 94යි. 578න් 226ක් අඩු කරනවා. 8න් 6ක් අඩු කරාම 2යි. 7න් 2ක් අඩු කරාම 5යි. 5න් 2ක් අඩු කරාම 3යි. දැන් ඔයාලට පූර්ණ සංඛ්‍යාවකින් ඊට වඩා කුඩා පූර්ණ සංඛ්‍යාවක් අඩු කරන විදිය පැහැදිලි ඇති. ඔන්න ඔයාලා හදන්න බලන්න මේ සංඛ්‍යාව 276 කියන සංඛ්‍යාවෙන් 93ක් අඩු කරන්නයි ඕනේ. බලන්න ඔයාලගේ පිළිතුරු නිවැරදි කියලා. හොඳයි පුතේ, මේ වෙනකොට ඔයාලා අඩු කිරීම සම්බන්ධයෙන් ගැටලු රාශියක් විසඳුවා. දැන් අපි බලමු පුතේ පූර්ණ සංඛ්‍යා ගුණ කිරීම කොහොමද සිද්ධ කරන්නේ කියලා. ගුණන වගුව භාවිතයෙන් පූර්ණ සංඛ්‍යා ගුණ කරන විදිය තමයි මුලින්ම අපිට හොයාගන්න තියෙන්නේ. මේ තියෙන්නේ ගුණන වගුව. මේ පැත්තේ තියෙනවා බිංදුවේ සිට 9 දක්වා, මේ පැත්තටත් තියෙනවා බිංදුවේ සිට 9 දක්වා. මේ තීරුවකුයි මේ පේලියකුයි ගුණ වුණාම වෙන උත්තරේ තමයි මේ කොටුවෙන් තියෙන්නේ. මේ බිංදුව බිංදුවෙන් ගුණ කරාම බිංදුවයි. ඔයාලා දන්නවා ඕනෑම සංඛ්‍යාවක් බිංදුවෙන් ගුණ කරොත් එම සංඛ්‍යාව බිංදුව වෙනවා, පිළිතුර බිංදුව වෙනවා. ඕනෑම සංඛ්‍යාවක් නමේ වෙනකන් නෙමෙයි, ඕනෑම සංඛ්‍යාවක් බිංදුවෙන් ගුණ කරොත් එහි පිළිතුර වෙන්නේ බිංදුවමයි. මෙතන බලන්නකො, එකින් ගුණ කරොත් එම සංඛ්‍යාවමයි ලැබෙන්නේ. ඒකත් නීතියක්. දෙකින් ගුණ කරන ඕන බලන්නකො, දෙක බිංදුවෙන් ගුණ කළා තමයි පුතේ මෙතන මේ තියෙන්නේ. දෙක එකින් ගුණ කළා තමයි පුතේ මෙතන තියෙන්නේ. දෙක දෙකින් ගුණ කළා තමයි මේ හතර කියන්නේ. දෙක තුනෙන් ගුණ කළා තමයි මේ හය කියන සංඛ්‍යාව ඇවිල්ලා තියෙන්නේ. අපෙන් ඇහුවොත් 9 5ෙන් ගුණ කරොත් කීයද? අපි කොහොමද හොයන්නේ? 9 දිගට ගියා. මේ පැත්තෙන් 5 දිගට ආවා. තුරු උත්තරේ 45යි. එක පැත්තකින් එක සංඛ්‍යාවක් සහ අනිත් පැත්තෙන් අනිත් සංඛ්‍යාවක් එක්ක එකතු වුණාම හැදෙන තැනයි අපි බලන්නේ.
අපිට කියනවා අට වරක් තුන හොයන්න කියලා. ඔන්න අට දිගට අපි ආවා. තුන දිගටත් ඔහොම ආවා. මේ තියෙන්නේ අට දිගටයි. එතකොට පිළිතුර කවුද? මෙන්න මෙයා. 24යි. අපිට කිව්වොත් 6 වරක් අට හොයන්න කියලා. 6 දිගට ආවා. අට දිගට. මෙයා තමයි පිළිතුර වෙන්නේ. දැන් පැහැදිලි ඇති කොහොමද ගුණන වගුව භාවිතයෙන් පූර්ණ සංඛ්‍යා ගුණ කිරීමේ පිළිතුරු හොයාගන්නේ කියලා. අපි මීළඟට බලමු ගුණන වගුව භාවිතයෙන් මේ දීලා තියෙන ඒවා ගුණ කරන්නේ කොහොමද කියලා. පහ තුනෙන් ගුණ කරමු. ඔන්න පස්වරක් එක් බිංදුව පස්වරක් එක පස්වරක් දෙක පස්වරක් තුන. එහෙනම් පහ තුනෙන් ගුණ කරන්නේ 15. අර කලින් වගේ මේ තීරුවයි මේ පේලියයි මේ තීරුවයි 15. 4 වරක් 3. 3 එක පැත්තකින් යනවා, එක පැත්තකින් 4 යනවා. උත්තරේ 12යි. 8 වරක් 8. එක තීරුවක 8 එනවා, අනිත් පේලිය 8 එනවා. කීයද? 64යි. 9 වරක් 3. 9 පේලිය දිගට ආවා, 3 පේලිය දිගට ආවා. එතකොට 27යි. 2 වරක් 11. කොහොමද හදන්නේ? මෙයාගෙන් ගන්න අපිට බෑ. ඇයි ඒ? මේ පැත්තේ පුතේ 9 වෙනකන් විතරයි අපි මෙයාව යොදලා තියෙන්නේ. එහෙනම් උගලන් මේ දෙවරක් 11 ගන්න නම් මේ තීරුව තව ටිකක් දික් කර ගන්න ඕනේ. පූර්ණ සංඛ්‍යාවක් 10න් 100න් 1000න් ගුණ කරන්නේ කොහොමද? මේ මොනවාද මේ විශේෂ කරලා දීලා තියෙන්නේ? 10න් 100න් 1000න්. 10 ගුණාකාර නේද මේ පුතේ තියෙන්නේ? 10 බලයන් තියෙන්නේ. 10 10 වරක් 10 100යි, 100ව 10ක් 1000යි. අපි බලමු ඕනෑම පූර්ණ සංඛ්‍යාවක් 10න් ගුණ කරනකොට පළමු සංඛ්‍යාවේ දකුණු පසට බිංදු එකක්. 10 තියෙන එක බිංදුවයිනේ. එහෙනම් එක බිංදුවක් එකතු වෙනවා. 2 10න් ගුණ කරොත් 2යි බිංදුවයි 20යි. 10 5න් ගුණ කරොත් 5ම සංඛ්‍යාවම ලියනවා. එයාගේ පිටිපස්සට අගට බිංදුවක් එකතු වෙනවා. ඒ 10න් ගුණ කරොත් 10න් එක බිංදුවක් හින්දා එක බිංදුවක් එකතු වෙන්නේ අගට. 100න් ගුණ කරොත් 100න් ගුණ කරොත් පුතේ 100ට බිංදු දෙකක් තියෙනවා. පළමුව කිව්ව සංඛ්‍යාවේ දකුණු පස අගට බිංදු දෙකක් එකතු වෙනවා. එහෙනම් ඒ විදිහමයි කාගේද? 1000න් ගුණ කරොත් සංඛ්‍යාවක් 1000න් ගුණ කරොත් පළමු සංඛ්‍යාවේ දකුණු පස අගට බිංදු තුනක් සම්බන්ධ වෙනවා. නු බලමු අපි උදාහරණයක්. දෙවරක් 10. මේ දෙක හැමම ලියලා තියෙනවා. 10 බිංදුව තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. 15 වරක් 10. 15 හැමම ලියනවා. 10 බිංදුව මේ පිටිපස්සට මම මේ වෙන වර්ණයක් දාලා පෙන්නලා තියෙන පුතේ ඒකයි විශේෂයි. 500. ඔන්න 5 ආවා ඒ විදිහටම. 100 බිංදු දෙකක් ඉන්න පුතේ අගට බිංදු දෙකක් ආවා. 333 100න් ගුණ කරනවා. 333 ලිව්වා, 100 බිංදු දෙක අගට ආවා. 23 1000න් ගුණ කරනවා. 23 ඒ විදිහට මේ පළමු සංඛ්‍යාව ඒ විදිහටම තියෙනවා. අගට බිංදු තුනක් ආවා ඇයි? 1000ක් නිසා.
දැන් ඔයාලට පැහැදිලි ඇති පුතේ 10න් 100න් 1000න් ගුණ කරනකොට අපිට හරි ලේසියෙන් ගුණ කරන්න පුළුවන් ක්‍රම තියෙනවා 10 බල නොවන සංඛ්‍යා ගුණ කරන විදිහයි දැන් කියන්න හදන්න සාමාන්‍යයෙන් සංඛ්‍යා දෙක ගුණිතයේ සෙවීමේදී විශාල සංඛ්‍යාව තමයි කුඩා සංඛ්‍යාවෙන් ගුණ කරන්නේ 34 12න් ගුණ කරන්නයි ඕනේ විශාල සංඛ්‍යාව 34 කුඩා සංඛ්‍යාව 12 මුලින්ම කාවද පුතේ ගුණ කරන්නේ දෙකින් මේ ගුණ කළ යුතු සංඛ්‍යාව 12 කියන සංඛ්‍යාවේ එක ස්ථානයේ තියෙන අගින් මේ සංඛ්‍යා දෙකම ගුණ කරනවා ඉලක්කම් දෙකම මේ සංඛ්‍යාවට අදාළ ගුණ කරනවා දෙවරක් 4 8යි දෙවරක් 3 6යි මොන දෙකෙන් දෙන්නේ මේ සංඛ්‍යාවම ගුණ කරලා ඉවරයි මේ තියෙන්නේ 34 දෙකින් ගුණ කරාම 68යි කිය. ඊළඟ සංඛ්‍යාව මේ එකනේ තියෙන්නේ. එකකින් ගුණ කරන්නේ හැබැයි එක ඉලක්කම පන්නල තමයි ලියන්නේ. එක්වරක් 4 4යි එක්වරක් 3 3යි. මේ 34 හැදුනේ 34 එකකින් ගුණ කරලා. ඊළඟට කරන්නේ පුතේ දැන් ඔන්න මේ 12 කියන සංඛ්‍යාව ඉලක්කම් දෙකම 34 කියන සංඛ්‍යාවෙන් ගුණ වුණා. ඊට පස්සේ එන පිළිතුර එකතු කරනවා 8යි 8ට එකතු කරන්න එක්කෙනෙ නෑ යතමයි 6යි 4යි 10න් බිඳුවයි 3ට එකක් එකතු කරාම 4යි මෙතන 10 ආවා ඕගලන් දැන් දන්නවා මේ 10ක් විදිහට මෙයාව තියන්න බෑ එක ස්ථාන ඉලක්කම් විතරයි තියන්නේ ඉතුරු ඉලක්කම මෙයාට එකතු කරනවා ඕනෑම සංඛ්‍යාවක් බිංදුවෙන් ගුණ කරාම පුතේ බිංදුවම වෙනවා පූර්ණ සංඛ්‍යාවක් 10න් 100න් 1000න් බෙදෙන විදිහයි බලන්න මේ දැන් බෙදීමේ ගණිත කර්මයටයි අපි ඇවිල්ලා තියෙන්නේ එකතු කිරීම කතා කරා අඩු කිරීම කතා කරා ගුණ කිරීම කතා කරා මේ තියෙන්නේ බෙදීම ඕනෑම සංඛ්‍යාවක් 10න් බෙදුවාම දකුණු පස අවසානයේ බිඳුවක් ඉවත් වෙනවා 1 10ට 1 බිඳුවක් හින්දා බිඳුවයි ඉවත් වෙන්නේ සංඛ්‍යාවක් 100න් බෙදුවාම දකුණු පස අවසානයේ බිඳු 2ක් ඉවත් වෙනවා ඇයි 100ට බිඳු 2යි සංඛ්‍යාවක් 1000න් බෙදුවාම ඒ සංඛ්‍යාව එහෙනම් බිඳු කීයක් ඉවත් වෙනවද බිඳු 3ක් ඉවත් වෙන්න ඕනේ ඔන්න බලන්නකො 20 10න් බෙදුවා. එතකොට උත්තරේ 2යි. එයි මේ බිඳුවට මේ බිඳුව සුළු වෙලා යනවා. ඉතුරු වෙන්නේ 2. 600 100න් බෙදෙනවා. ඉතින් 600 සංඛ්‍යාව එයා බෙදන්න ඕනි 100න්. අපි කිව්වා 10න් 100න් 1000න් බෙදෙනකොට එම සංඛ්‍යාවේ බිඳු දෙකක් අගින් ඉවත් වෙනවා කියලා. එහෙනම් 600 බිඳු දෙකක් ඉවත් වුණාම කවුද පුතේ වෙන්නේ? 6යි. 500 10න් බෙදෙනවා. 10න් කියන්නේ 1 බිඳුවයිනේ. මේ 500ට අදාළ 1 බිඳුවක් අයින් කළා 50යි කියලා ලියන්න පුළුවන්. 750 75න් බෙදන්නයි තියෙන්නේ. 10ට 1 බිඳුවක් ඉඳලා මෙතනින් 75නුත් අඩු වෙන්නේ 1 බිඳුවයි. ඒතොර 75 750න් බිඳුවක් අඩු කරාම 75යි. 50000 10න් බෙදෙනවා. 18 බිंदु 3යි පුතේ 50000 හෙත් බිंदु 3ක වටිනාකම අයින් වුණා. එතකොට උත්තරේ 50යි. හරි පුතේ. අපි දැන් බලමු මේ පාඩමේ අපි මොනවද මේ වෙනතේ ඉගෙන ගත්තේ කියලා. මුලින්ම අපි ප්‍රධාන ගණිත කර්ම හතරක් තියෙනවා කියලා ඉගෙන ගත්තා. මේ ගණිත කර්ම හතර තමයි එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම බෙදීම දැන් මේ ගණිත කර්ම හතර භාවිතා කරලා සංඛ්‍යා දෙකක් හෝ කිහිපයක් සුළු කරන්න ඕගොල්ලන් දන්නවා ඒ සුළු කරන්න යනකොට කරන්න ඕනි දේවල් මේ ගණිත කර්ම භාවිතා කරන්නේ කොහොමද කියලා ඕගොල්ලන් දැන් දන්නවා
මීළඟට සංඛ්‍යාවක් 10ෙන් ගුණ කරාම පළමු සංඛ්‍යාවේ දකුණු පසට බිංදු 1ක් යෙදෙනවා. ඇයි ඒ බිංදු 1ක් කියන්නේ? 10ෙන් ගුණ කරනකොට 10ට තියෙන එක බිංදුවයි. අපි මතක තියා තබා ගැනීම ලේසියට තමයි හැම මතක තියාගන්නේ. 10ට තියෙන එක බිංදුවයි නම් පළමු සංඛ්‍යාව ඒ විදිහටම ලියලා එයාට ඒ සංඛ්‍යාවේ අගට බිංදුවක් එකතු වෙනවා. එතකොට අපිටම 2 10ෙන් ගුණ කරන්න තිබ්බා කියලා. එතකොට 2 ලිව්වා 10 බිංදුව පිටිපස්සට ලිව්වහම 20යි. ඊළඟට සංඛ්‍යාවක් 100ෙන් ගුණ කරාම සංඛ්‍යාවක් 100ෙන් ගුණ කළ විට පළමු සංඛ්‍යාවේ දකුණු පසට බිංදු 2ක් යෙදෙනවා. කියන්නේ අර සංඛ්‍යාවේ අගට බිංදු 2ක් එකතු වෙනවා. එතකොට 100ට තියෙන බිංදු 2ක් හින්දා 2ක් එකතු වෙනවා. එහෙනම් 1000ෙන් ගුණ කරාම කොහොමද උතේ? 1000ෙන් ගුණ කරාම 18 බිංදු 3ක් තියෙන හින්දා පළමු සංඛ්‍යාවේ දකුණු පස අගට බිංදු 3ක් යෙදෙනවා. ඒ වගේමයි මේ කිව්වේ සංඛ්‍යාවක් 10ෙන් 100ෙන් 1000ෙන් ගුණ කරන විදිහනේ. සාමාන්‍යයෙන් සංඛ්‍යා දෙකක කුණිතය ගන්නකොට විශාල සංඛ්‍යාව තමයි කුඩා සංඛ්‍යාවෙන් ගුණ කරන්නේ. ඒ අපි ගුණ කරගන්න ලේසි වෙන්නේ. ඕනෑම සංඛ්‍යාවක් බිංදුවෙන් ගුණ කරාම පිළිතුර බිංදුවයි. අපි දන්නවා මේ වෙනකොට. 1 බිංදුවෙන් ගුණ කරත් උත්තරේ බිංදුවයි. 100 බිංදුවෙන් ගුණ කරත් පිළිතුර බිංදුවයි. සංඛ්‍යාවක් 10ෙන් බෙදුවහම අර කලින් විදිහමයි 10 ගුණාකාර ගැනයි මේ කතා කරන්නේ. 10ෙන් බෙදුවහම ඒ දීලා තියෙන සංඛ්‍යාවේ දකුණු පස අවසානයේ බිංදුවක් තියෙනවා නම් ඒ බිංදුව ඉවත් වෙනවා. ඒ කියන්නේ 100 10ෙන් බෙදුවොත් 100 තියෙන අවසානයේ තියෙන බිංදුව ඉවත් වෙලා පිළිතුර 10ක් වෙනවා. ඊළඟට සංඛ්‍යාවක් 100ෙන් බෙදුවහම ඒ දීලා තියෙන සංඛ්‍යාව 100ෙන් බෙදුවහම අපි හිතමු 1000 දීලා තියෙන්නේ කියලා. 1000 100ෙන් බෙදුවහම 100ට බිංදු 2ක් හින්දා අවසානයේ සංඛ්‍යාවේ අවසානයේ බිංදු 2ක් ඉවත් වෙනවා. එතකොට 1000 100ෙන් බෙදුවහම 1000 බිංදු 2ක් ඉවත් වෙලා 10යි කියලා තමයි පිළිතුරේ. මේ වෙනකොට දන්නවයි ඒව උගලා. සංඛ්‍යාවක් 1000ෙන් බෙදුවහම එම සංඛ්‍යාවේ දකුණු පස අවසානයේ බිංදු 3ක් ඉවත් වෙනවා. ඇයි මේ 10ෙන් බිංදු 1ක් 100ෙන් බිංදු 2ක් 1000ෙන් බිංදු 3ක්? ඇයි මෙහෙම වෙන්නේ? මතක තියාගන්න ලේසියට කිව්වම මම 10ට තියෙන එක බිංදුවක් හින්දා එක බිංදුවක් ඉවත් වෙනවා. 100ට තියෙන බිංදු 2ක් හින්දා බිංදු 2ක් ඉවත් වෙනවා. 1000ට තියෙන බිංදු 3ක් හින්දා බිංදු 3ක් ඉවත් වෙනවා. මේ වෙනකොට පුතේ ඔයාලා ප්‍රධාන ගණිත කර්ම හතර භාවිතයෙන් සංඛ්‍යාවක් සුළු කරන්නේ කොහොමද කියලා දන්නවා. නැවතත් මේ විදිහම පාඩමකින් අපි නැවතත් හමු. ස්තුතියි.